ඔයාලා දන්නවද ඩුබායි අවුරුදු 20ක ඩෙවලොප්මන්ට් ප්ලෑන් එකක් සැලසුම් කරලා තියෙනවා. ඒක තමයි ඩුබායි 2040 Urban Master Plan එක. ඒක සෝන් පහකට සිටි එක වෙන් කරලා තියෙනවා. මං ඒ ටික පෙන්නන්නම් දැන්. පළවෙනි සෝන් එක තමයි දේරා බරු ඩුබායි. මේක one of the old heritage city එක. දැන් මේක මොඩිෆයි කරනවා new luxury communities එක්ක waterfront lifestyle එකක්. දෙවෙනි සෝන් එක තමයි බර්ජ් ඛලීෆා ඩවුන්ටවුන් සහ බිස්නස් බේ. මේක තමයි ග්ලෝබල් ෆයිනෑන්ෂියල් සහ ලක්ෂරි ලයිෆ්ස්ටයිල් හබ් එක. තුන්වෙනි සෝන් එක තමයි JBR Marina. මේක බීච් ටුවරිසම් සහ waterfront lifestyle hub එකක්. මේ සෝන් තුන already exist. තව තවත් මේකේ තියෙන ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් ඉම්ප්‍රූව් කරනවා. එතකොට මේ ලොකේෂන් වැලියු එක තවත් ඇප්‍රීෂියේට් වෙනවා. එතකොට හතරවෙනි සෝන් එක තමයි Dubai south. World biggest airport එක සහ ලොජිස්ටික් කොරිඩෝර් එක. පස්වෙනි සෝන් එක තමයි ඩුබායි සිලිකොන් ඕසිස් සහ ඇකඩමික් සිටි එක. මේකට අපි කියන්නේ ග්ලෝබල් ඉනෝවේෂන් හබ් කියලා. All the universities, colleges එන්නේ මේ ලොකේෂන් එකේ. දැන් කියන්න ඔයාට මොන සෝන් එකද කැමති කියලා මං ඒ ගැන වැඩි විස්තර සඳහා ඉන්වෙස්ට්මන්ට් ඔපචුනිටිස් ඔයාලට මං පැහැදිලි කරලා දෙන්නම්.